ආයුබෝවන් දුෂානිස් ඩයරි YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ පුංචි කාලේ අපි හැමෝම ආස කරපු kisses. ඉතින් මේ kisses කඩින් ගෙනාවා වගේම රසට අපිට ගෙදරදීම හරිම පහසුවෙන් හදාගන්න පුළුවන්. පුංචි අයගේ බර්ත්ඩේ පාටිස් වලට වගේම හවස තී වෙලාවටත් ඔයාලට මේ kisses හදලා රස විඳින්න පුළුවන්. ඒ වගේම ගොඩාක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු මේ රසම රස kisses එහෙමත් නැත්නම් meringue cookies ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා. kisses හදන්න අපිට අවශ්‍ය වෙනවා බිත්තර 3ක්. මේ බිත්තර වලින් සුදු මදය පමණයි අපිට අවශ්‍ය වෙන්නේ. මේ බිත්තර සුදු මද වල බර ග්‍රෑම් 100ක් වෙන්න අරගන්න. ඒ වගේම සීනි ග්‍රෑම් 200යි. ඒ කියන්නේ බිත්තර සුදු මද වල බර වගේ දෙගුණයක් වෙන්න සීනි අවශ්‍ය වෙනවා. ඔයාලා සීනි ගනිද්දි ගොඩාක් සිහින් කැට තියෙන සීනි තෝරගන්න. එහෙමත් නැත්නම් මේ වගේ ග්‍රයින්ඩර් එකක දාලා හොඳින් සිහින් වෙන්න කොටලා අරගන්න. ලුණු චුට්ටක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ තේ හැඳි අටෙන් එකක් පමණ දෙහි බිංදු 2ක් හෝ 3ක් වැනිලා තේ හැඳයි. අපි මුලින්ම බිත්තර සුදු මද කහ මද වෙන් කරගමු. මෙතනදී බිත්තර සුදු මදයට පොඩ්ඩක්වත් කහ මදය එකතු වෙන්න බෑ. ඒක නිසා හරිම පරිස්සමෙන් අපි මේක කරන්න ඕනි. ඔයාලට හරිම පහසුවෙන් අතින් මේ විදිහට කහ මදය ඉවත් කරගන්න පුළුවන්. ඊළඟට අපිට බිත්තර සුදු මදය මේ විදිහට බෝල් එකට එකතු කරගන්න පුළුවන්. අපි මේ බිත්තර සුදු මද බීට් කරන්න ගන්න බෝල් එකේ තෙල් ඒ වගේම තෙත ගතිය තියෙන්න බෑ. ඒක නිසා ඔයාලා මේක හොඳට ටිෂු එකකින් පිහදාලා අරගන්න. මේ විදිහට මම බිත්තර 3ම සුදු මදය වෙන් කරගත්තා. බිත්තර සුදු මදය බීට් කරන බෝල් එකේ වගේම බීට් එකේ කූරු වලත් තෙත ගතියක් තියෙන්න බෑ. ඒක නිසා මම මේ විදිහට බීට් එකේ ඇටැච්මන්ට්ස් උත් හොඳින් පිහලා අරගන්නවා. ඊළඟට අපි බිත්තර සුදු මද වලට ලුණු ටික එකතු කරගන්නවා. ඊළඟට හොඳට පෙනෙනකන් අපි මේක ටිකක් බීට් කරගන්නවා. බිත්තර සුදු මද බීට් කරන්න ගන්න වෙලාවෙදිම ඔයාලා oven එක සෙල්සියස් අංශක 100ට ප්‍රීහීට් වෙන්න දාගන්න. මෙන්න මේ වගේ හොඳින් පෙන ගතිය එනකම් බීට් කරලා අපි මේකට දෙහි බිංදු 3ක් පමණ එකතු කරගන්නවා. ඔයාලට මේ දෙහි වෙනුවට විනාගිරි එකතු කරගන්නත් පුළුවන්. ඊළඟට අපි මේකට සීනි ටික එකතු කරගන්නවා. සීනි ඔක්කොම එකපාර එකතු කරගන්න නැතුව මේ වගේ ටිකෙන් ටික හැන්දකින් එකතු කරගන්න. බීට් එකේ වේගය සාමාන්‍ය ප්‍රමාණයට තියාගෙන මේ විදිහට හොඳින් සීනි එකතු කරගනිමින් බීට් කරගන්නවා. මේ විදිහට සීනි හැන්දක් එකතු කරගෙන විනාඩියක් පමණ බීට් කරගන්න. මේ අතරතුර බෝල් එක වටේ තියෙන මිශ්‍රණයත් එකතු කරගන්න අමතක කරන්න එපා. මේ විදිහට අපි සීනි ටිකෙන් ටික එකතු කරගනිමින් හොඳට බීට් කරගන්නවා. ඒ වගේම ටිකක් වෙලා බීට් කරද්දී අපේ අතට හොඳ බර ගතියක් දැනෙනවා. අපි මේ මිශ්‍රණය ස්ටිෆ් පීක්ස් තත්ත්වය එනකම්ම හොඳින් බීට් කරගන්නවා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට බීට් එක ඉස්සුවහම වැටෙන්නේ නැතුව හොඳට උලක් වගේ හිටිනවා නම් ඒ තමයි හරිම පදම. දැන් මේ වෙලාවේදී අපි මේකට වැනිලා එකතු කරගන්නවා. වැනිලත් එකතු කරගෙන නැවතත් හොඳින් බීට් කරගන්නවා. මිශ්‍රණය පොඩ්ඩක් අල්ලලා බැලුවම සීනි ගතිය තියෙනවා නම් සීනි ටික හොඳින් දිය වෙනකන් අපි මේක හොඳින් බීට් කරගන්න ඕනි. ඊළඟට මම මේකට රෝස පාට කලරින් බිඳුවක් එකතු කරගන්නවා. මම අද යොදාගන්නේ ජෙල් කලරින්. ඔයාලට ලික්විඩ් කලරින් උනත් භාවිතා කරන්න පුළුවන්. මේ විදිහට කලරින් එකතු කරගද්දී ගොඩක් එකතු කරගන්නේ නැතුව චුට්ටක් එකතු කරගන්න. එහෙම වුණාම අපිට ලස්සන පාටට මේ kisses හදාගන්න පුළුවන්. මේ විදිහට අපි කලරින් එකතු කරගෙන ගොඩාක් වෙලා බීට් කරන්න යන්නේ නැහැ. අපි එකතු කරගත්ත කලරින් ටික මිශ්‍රණයට හොඳින් එකතු වෙනකම් බීට් කරගත්තාම ප්‍රමාණවත්. දැන් අපි මේ මිශ්‍රණය පයිප් කරගන්නයි යන්නේ. මම අද යොදාගන්නේ විල්ටන් 8B නොසල් එක. ඒ කියන්නේ ටිකක් ලොකු ඕපන් ස්ටාර් නොසල් එකක්. ඊළඟට මම පයිපින් බෑග් එක ඇතුල් පැත්තෙන් මේ විදිහ කොක්ටේල් ස්ටික් එකක් යොදාගෙන කලරින් ටිකක් ගා ගන්නවා. දැන් අපි මේකට meringue මිශ්‍රණය පුරව ගමු. මෙන්න මේ විදිහට පයිපින් බෑග් එක ඇතුළට මම meringue මිශ්‍රණය පුරව ගන්නවා. ඔයාලට මේ විදිහට පුරව ගන්න අපහසුයි නම් වීදුරුවක් ඇතුළට පයිපින් බෑග් එක දාලා මිශ්‍රණය පුරව ගන්න පුළුවන්. ඊළඟට මම මේ වගේ oven tray එකක් අරගෙන baking paper එකක් දාගන්නවා. දැන් අපි මේක පයිප් කරගමු. මේ බලන්න මෙන්න මේ විදිහට පයිප් කරද්දී ඔයාලට පේනවා ඇති මේ කොලේ ඉස්සෙලා එනවා.
ඒක නිසා අපි මේ බේකින් පේපර් එක හොඳට බේකින් ට්‍රේ එකට අලව ගන්න ඕනි. මම මේ විදිහට මිශ්‍රණයෙන් ටිකක් 4 කොනෙම පයිප් කරගෙන බේකින් පේපර් එක හොඳින් අලව ගන්නවා. ඊළඟට අපි මෙන්න මේ විදිහට හරිම හෙමින් කිසස් ටික ලස්සනට පයිප් කරගමු. ඔයාලට මේ 8B නොසල් එක වෙනුවට 1M නොසල් එක, ඒ කියන්නේ කප් කේක් නොසල් එකක් භාවිතා කරන්න පුළුවන්. අපි අද ගත්ත මේ ප්‍රමාණයන්ගෙන් අපිට කිසස් 50ක් වගේ පයිප් කරගන්න පුළුවන්. මේ විදිහට මම ට්‍රේ එක පිරෙන්නම කිසස් ටික පයිප් කරගත්තා. දැන් අපි මේ ටික බේක් කරගමු. oven එකේ මැද රැක් එකට දාලා මෙන්න මේ විදිහට සෙල්සියස් අංශක 100 පැයක් මේ ටික බේක් කරගන්නවා. පැයකට පස්සේ ඔයාලා කිසස් එකක් එළියට අරගෙන මැද ටිකක් චෙක් කරලා බලන්න. මැද තෙත ගතියක් තියෙනවා නම් තවත් විනාඩි 10ක් විතර බේක් කරගන්න. මේ කිසස් ටික බේක් වෙන්න මට පැය 1.5ක් වගේ ගත වුණා. කිසස් ටික හොඳින් බේක් වුණාට පස්සේ oven එක ඕෆ් කරලා oven එකේ රස්නේ යනකම්ම අපි කිසස් ටික oven එක ඇතුලේ තියාගන්න ඕනි. ඒ කියන්නේ තව පැය 2ක් වගේ oven එකේ කිසස් ටික එහෙමම තියෙන්න දෙන්න. මේ තියෙන්නේ අපි බේක් කරගත්ත කිසස් ටික. මේ බලන්න මේ කිසස් ටික හොඳට බේකින් පේපර් එකෙන් ගැලවිලා එනවා. ඒ වගේම තමයි කිසස් එක යටත් පාට වෙනස් වෙලා නැහැ. ඒ කියන්නේ අපේ කිසස් ටික හරියටම බේක් වෙලා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ රසම රස ලස්සන කිසස් දැන් ගෙදරදිම පහසුවෙන්ම හදලා රස විඳින්න. මේ විදිහට හදාගන්න කිසස් ඔයාලට පුළුවන් හුලං වදින්න නැති භාජනයක දාලා, ඒ කියන්නේ එයාර් ටයිට් කන්ටේනර් එක හරි බෝතලයක හරි දාලා සති 2ක් වගේ කාමර උෂ්ණත්වයේ තියලා පාවිච්චියට ගන්න. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ඒ වගේම දුෂානිස් ඩයරි YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. මම ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.